ආසියානු කුසලාන 1220 තරගාවලිය ශ්‍රී ලංකා කණ්ඩායම සහ ඇෆ්ගනිස්තාන කණ්ඩායම අතර පැවති තරගයේ ශ්‍රී ලංකා කණ්ඩායමට ඇෆ්ගනිස්තාන කණ්ඩායම හමුවේ ප්‍රබල පරාජයකට පත් වීමට සිදු වුණා. මේ අනුව පළමුවෙන් පන්දුවට පහර දුන් ශ්‍රී ලංකා කණ්ඩායම ලකුණු 105කට සීමා කිරීමට ඇෆ්ගනිස්තාන කණ්ඩායම සමත් වූයේ ශ්‍රී ලංකා ප්‍රේක්ෂකයන්ගේ බලාපොරොත්තු සුණුවිසුළු කරමින්. මෙහිදී බානුක රාජපක්ෂ ප්‍රවේගකාරී ප්‍රතිහරණයක නිරත වූ අතර පන්දු 29කින් ලකුණු 38ක් ලබාගත් අතර චාමික කරුණාරත්න පන්දු 38කින් ලකුණු 31ක් ලබා ගත්තා. ධනුෂ්ක ගුණතිලක ලකුණු 17ක් ලබා ගත් අතර අනෙක් කිසිදු ක්‍රීඩකයෙකුට සාර්ථක වීමට හැකි වූයේ නැහැ. මේ අනුව ඇෆ්ගනිස්තාන කණ්ඩායම පන්දු 10යි 1 පන්දුවත් තුල කඩු දෙකක් දෙවි ජයග්‍රාහී ලකුණු සීමාව පසු කර ගියා. පන්දු යැවීමේදී වනිදු හසරංග 1 කඩුල්ලක් ලබා ගත්තා. නවින් උල්ලක් යොමු කර පන්දුවකට පැතුම් නිස්සංක පහරක් එල්ල කිරීමට උත්සාහ කිරීමේදී එය පිත්තේ වැදුරු බවට විනිසුරුවරයා සංඥා කිරීම හේතුවෙන් මේ බොහෝ ප්‍රේක්ෂකයන්ගේ සහ විස්තර විචාරකයන්ගේ කතා බහට ලක් වුණු කාරණයක් වුණා. මේ අනුව තරගයේ අවසානයේ මාධ්‍ය රදහස් දක්වමින් ශ්‍රී ලංකා කණ්ඩායම නායක දසුන් ශානක පවසා සිටියේ පළමු පන්දුවාරයේ තුල කඩුළු දෙකක් දැවී ගියාම 20-20 පිටියේ නැවත අවතීර්ණ වීමට පහසු බවයි. තරඟ පරාජය වීම සාමාන්‍ය දෙයක්. නමුත් මෙවැනි පරාජයකට ලක් වීමට අප කණ්ඩායම සුදුසු නොවන බව ඔහු පවසා සිටියා. ඔවුන් අලුත් පන්දුවෙන් හොඳට පන්දු යවුවා. නමුත් ඒ නිදාසර කාරණයක් නම් නොවේ. පිතිකරුවන් විදියට අපි ඕනෑම තැනක සෙල්ලම් කිරීමට සූදානම්ව සිටිය යුතුයි. වර්තමාන තාක්ෂණයේ ඉතාමත් දියුණු. නමුත් අපට මේ තාක්ෂණය යොදාගෙන නිවැරදි තීරණ ගැනීමට නොහැකි වීම ඉතාමත් පාඩුවක්. පසුගිය කාලයේ ශ්‍රී ලංකා කණ්ඩායම විදියට අපට එවැනි අවස්ථා බොහෝමයකට මුහුණ දෙන්න සිදු වුණා. धनुष केतरम लकुमतर नोसीटी मुनिसाई अभी अहू मेदिपेल पिथिकरुक तीरने करे अहु दहनमेंपाल से कल्ला क्रीडा समाज क्रीडा गिरी मेदी अहु क्रीडा करे मेदपेल पिथिकरु क्लेसाई अपट अवश्य मेदपेल वेगे लकुन डेस्कर क्रीड की पीड़ने की हेम तरंगे तीन दया नम पीड़ने पीलिमर नोसीता इलंग तरगे क्रीडा गिरी तम वेदगत्यम श्रीलंका खंड नायक दसुन शानक पवसा सिटिया मेअणु ශ්‍රීලංකා කණ්ඩායමට සුපිහතර දෙනාගේ වටේ ඉදිරියට යාමට නම් බංග්ලාදේශ කණ්ඩායම තරඟ දෙකම පරාජයට පත්විය යුතුය. බංග්ලාදේශ කණ්ඩායම ඇෆ්ගනිස්තාන තරඟයේ ජයග්‍රහණය කර ශ්‍රී ලංකා තරඟයේ පරාජයට පත් වූ ලබා ගන්නා ලකුණු ප්‍රමාණය අනුව සුපිරිහතර දෙනාගේ වටේ තීරණය වේ. මේ අනුව ශ්‍රී ලංකා කණ්ඩායම සහ බංග්ලාදේශ කණ්ඩායම අතර තරඟයේ එළඹෙන සැප්තැම්බර් 1 වෙනිදා ශ්‍රී ලංකා වේලාවෙන් පස්වරු 7:30ට ආරම්භ වීමට නියමිතව ඇත. දිනෙන් දින උණුසුම් වන ක්‍රීඩා පුවත් දැන ගැනීම සඳහා SL ක්‍රිකට් ගොසිප් අපව subscribe කරන්න.